නානා භයතෝ වා නානා රෝගතෝ වා නානා උපද්දවතෝ වා ආරක්ඛං ගණ්හන්තු. උතුම් වූ බුද්ධ ආදී රත්නත්‍රයේ අනන්ත ගුණානුභාව බලයෙන්, සිව් බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත බුදු කරුණා බලයෙන් ගන්න හෙළන හැම හුස්ම රැල්ලක් රැල්ලක් පාසා තබන තබන පියවරක් පියවරක් ගානේ සාර්ථකත්වයෙන් අති සාර්ථකත්වය කරා පියමන් කරන්න අවශ්‍ය කායික ශක්තිය ලැබේවා, මානසික ශක්තිය ලැබේවා, නිරෝගී සම්පන්නිය ලැබේවා. උතුම් වූ ස්වර්ණමාලි සෑ රජන් වහන්සේගේ අනුහස ආශිර්වාදය, උතුම් වූ දළදා හාමුදුරුවන්ගේ අනුහස ආශිර්වාදය, 84000 ධර්මස්කන්ධයේ අනන්ත ආශිර්වාදය ලැබේවා. අටම ස්ථාන සොළොස්ම ස්ථාන ආදී සිද්ධ ස්ථාන වලින් හමා යන්නා වූ බුද්ධ රශ්මියෙන් ජීවිත මොසපත් වේවා. ඇති වී තිබෙන ඇති වෙන තිබෙන සියලුම ඇස්වහ දෝෂ, කටවහ දෝෂ, අඬුව වැඩියා දෝෂ දූරීභූත වේවා. නිදුක් නිරෝගී වාසනාවන්ත ලස්සන අනාගතයක් උදා වන්නට තුනුරුවන්ගේ ආශිර්වාද ලැබේවා. විශේෂයෙන්ම ශක්‍ර දෙවියන්ගේ ධෘතරාෂ්ට්‍ර විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ යන සතර වරම් දෙවියන්ගේ රැකවරණය නෙතිතින් උදා වේවා. පැත්තනි මෑණියන්ගේ ආශිර්වාදය ලැබේවා. විශ්වේ පවත්නා වූ අනන්ත වූ ධර්ම ශක්තීන් තුළින් සෙතක් වේවා, ශාන්තියක් වේවා, යහපතක් වේවා, අභිවෘද්ධියක් සැනසෙල්ලක් උදා වේවා. තෙරුවන් සරණයි. ආ සාදු කියන්න. සාදු කියන්න. ආ අත් දෙක ගත්ත කොහොම හරි සාදු කියන්න. අතේ තේල් නේද මගේ? ඈ අතාරින්නේ නැද්ද? හරි නෑ මොත්තු තියලා තියෙන්නේ ඇත්වා වදිනින්ද සෑහෙන්න. මොත්තු තුනක් කියලා ඇත්වා වලට. හිනාත් වෙනවා නෑ දැන් හරි. පිරිත් තෙල් ගාලා තියෙන්නේ දැන් ඇත්වා නෑ..